අලුත් ලෝකය හරිම දේ හරියට නින්දෙන් ගෙරවීම නතර කරන ස්වභාවික ජූස් එකක් හදන හැටි මෙන්න. නින්දෙදි ගොරවන මිනිසුන් ගැන අපි හැමෝටම ලොකු අත්දැකීම් ප්‍රමාණයක් තිබෙනවා. ඒ තරමටම නින්දෙන් ගොරවන අය ඕනෑම සමාජයක සුලභයි. ඔබේ පියා, සැමියා හෝ බිරිඳ, සොහොයුරා, සොහොයුරිය, හොඳම යහළුවා වුණත් ඒ අතර ඉන්නට පුළුවන්. එහෙම නැත්නම් ඔබේ නිවස තුල ශබ්දයෙන් වැඩිම ලෙසම ගොරවන පුද්ගලයා ඔබම වෙන්නත් පුළුවන්. මේ විදිහට ඔබ අසල ඉන්න කෙනා හෝ ඔබ හෝ හයියෙන් ගොරවන විට සයනේ සිටින අන් අයට ඊටාම කරදරකාරී තත්වයක්. මොකද දවස පුරා මහන්සි වෙලා වැඩ කරලා ඇඳට වැටෙන්නේ සුවදායක නිින්දක් ලබන්නනේ. Taman අසල ඉන්න කෙනා රාත්‍රිය පුරා මහා හයියෙන් ගොරවන්න ගත්තම ඉතින් මැදියම් රැයේ ඉඳන් අලුයම වෙනකම් වරින් වර හැරෙන්න සිද්ධ වෙනවා. මේ නිසා පසුදා අවදි වී වැඩ කටයුතු කරගන්නත් එයාට අමාරු වෙනවා. නමුත් තව දුරටත් ඔබ මේ ප්‍රශ්නය ගැන වද විය යුතු නෑ. අපි ගාව තියෙනවා සුබ ආරංචියක්. රැට නිින්දෙන් ගොරවන එක නවත්තන්න අපූර්ව ස්වභාවික ජූස් එකක් අද අලුත් ලෝකෙන් අපි කියලා දෙන්නයි හදන්නේ. මේක ගෙදරදීම පහසුවෙන් හදාගන්න පුළුවන්. දැන් ඔබ කල්පනා කරනවද නේද කොහොමද මේ ජූස් එකක් බීලා ගොරවන එක නවත්තන්නේ කියලා? මේක පැහැදිලි කරන්න නම් මුලින්ම නින්දෙන් ගෙරවීම සඳහා බලපාන ප්‍රධානම හේතුව ගැන අපි අවධානය යොමු කරන්න වෙනවා. නින්දෙන් ගෙරවීම සඳහා බලපාන මූලිකම හේතුව තමයි අධික සෙම ගතිය. ශ්ලේෂ්මල අපේ ඇඟේ සෙම වැඩි නම් රාත්‍රී කාලයේ නාසයෙන් හුස්ම ගැනීමට බාධා ඇති වෙලා එහි අතුරු ප්‍රතිඵලයක් විදිහට ගෙරවීම කියලා අපි හඳුන්වන ශබ්දය ඇතිවන්නට පටන් ගන්නවා. ඉතින් ගෙරවීම සඳහා බලපාන මේ ප්‍රධාන හේතුව නැති කරලා දාන එක තමයි අපේ ජූස් එක මූලික වශයෙන් කරන්නේ. නින්දෙදි ගෙරවීම සිදුවන තවත් හේතුවක් තමයි සන්ධ්‍යා කාලේ අප ගන්නා ආහාර. අප ගන්නා ඇතම් ආහාර මගින් අපේ ශරීරයේ සෙම ගතිය වැඩි කරනවා. එවිට අධික ලෙස ශ්ලේෂ්මල නිෂ්පාදනය වෙලා අපේ හුස්ම ගැනීමේ මාර්ගයේ රාත්‍රී කාලයේ වන විට අවහිර වෙන්නට පටන් ගන්නවා. මොනවද මේ ආහාර වර්ග කියලා දැන් අපි බලමු. කිරි ආශ්‍රිත නිෂ්පාදන, චොක්ලට්, බැදපු ආහාර, සකසන ලද ආහාර, අධික ලෙස පිටි හා සීනි යෙදූ කෑම වර්ග, අධික ලෙස ගන්නා මත්පැන්. ඉතින් මේ අපි කියපු ආහාර පාන වර්ග වලින් සන්ධ්‍යා කාලයේ පුළුවන් තරම් ඈත් වෙලා හිටියොතින් නින්දෙදි ගෙරවීම විශාල ලෙස අඩු කරගන්නට පුළුවන් වේවි. ඒ වගේම නින්දට යාමට පැය කිහිපයකට පෙර අප කියා දෙන ජූස් එක බිව්වොත් නින්දෙන් ගෙරවීම සදහටම නවත්තා ගන්න පුළුවන්. අවශ්‍ය ද්‍රව්‍ය ලෙමන් ගෙඩි කාලක්, මධ්‍යම ප්‍රමාණයේ ඉඟුරු කැබැල්ලක්, ඇපල් ගෙඩි දෙකක්, කැරට් ගෙඩි දෙකක්. සකස් කර ගන්න ආකාරය: සියල්ල පොතු ඉවත් කර පිරිසුදු කර ගන්න, කැරට් පෙරන්ගා සෝදා ගන්න, ලෙමන් හෝ දෙහි ගෙඩි යුෂ මිරිකා ගන්න, කැරට්, ඇපල්, ඉඟුරු සියල්ල කුඩාවට කපාගෙන එයට දෙහි එකතු කර බ්ලෙන්ඩරයක් ආධාරයෙන් හොඳින් අමරා ජූස් එකක් සකස් කර ගන්න. බීමට හැකිවන පරිදි සාමාන්‍ය උෂ්ණත්වයේ ජලය එකතු කර තුනී කර ගන්න. භාවිතා කරන ආකාරය: නින්දට යාමට පැය කිහිපයකට පෙර මේ පානය කරන්න. දෙහි තුල අඩංගු ඉහළ විටමින් C ප්‍රතිශතය මගින් ශ්වසන මාර්ගයේ අවහිර කරමින් සෙම ඇතිවීම සීමා කරන අතර අනිකුත් යුෂ වර්ග මගින් සෙම තුනී කර පහ කිරීම සිදු කරනවා. ඒ වගේම මෙහි අඩංගු ඉඟුරු කියන්නේ මිනිසා විසින් සියවස් ගණනාවක සිට විවිධ ආබාධ සමනය කිරීම සඳහා යොදාගත් දෙයක්. ඉඟුරු මගින් සයිනස් නිසා ඇතිවන පීඩනය හා වේදනාවලට සහනය ලබා දෙනවා. ඉතින් මේ වගේ තොරතුරු දිනපතාම නරඹන්න. පහලින් අලුත් ලෝකයේ අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. දවස සුබ වේවා. ඔබට ජය වේවා.